දැන් මේ ඉංග්‍රීසි චුට්ටක්වත් දන්නේ නැති නමුත් ඉගෙන ගන්න හරිම උනන්දුවකින් හරිම කැමැත්තකින් ඉන්න අයට වීඩියෝ සීරීස් එකක් අරගෙන යනවා. ඉතින් මේකෙදී අපි තමන්ගේ එදිනෙදා භාවිතයට අත්‍යවශ්‍ය වන ප්‍රායෝගික වාක්‍ය පොඩි පොඩි ප්‍රායෝගික වාක්‍ය කියලා දෙනවා. මේවා ඉතින් අධ්‍යයනය කරන එකෙන් තමන්ගේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් අදත් ඒ වගේ හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් තියෙනවා. අපි ගිහිල්ලා බලමු මොනවද ඒ වාක්‍ය කියලා. දැන් පළවෙනි එක තියෙනවා මෙන්න මෙහෙම එකක්. හිතන්නකෝ දැන් අපි කෑම මේසක කෑම කනකොට දැන් සමහරලාට ඔය මේක ඇත්තටම ලංකාවේ නෙමෙයි පිටරට අය එහෙම කනකොට ලුණු ගම්මිරිස් වෙනම තමයි දාගන්නේ. මේසෙන් දැන් කනකොට අපි කියනවා ලුණු එක එවන්න කියලා. ඒකට දැන් අපි කොහොමද ඔක ඉංග්‍රීසියෙන් කියන්නේ? අපිට කියන්න පුළුවන් pass me the salt. pass me the salt. මේ ලුණු එක මට පාස් කරන්න. pass me the salt. මට මොනවා හරි කන්න ඕනේ. මොනවා හරි කන්න ඕන නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් I want something to eat. I want something to eat. I want to eat something කියනකට වැඩිය I want something to eat කියන එක වඩා ලස්සනයි. I want something to eat. මම හරිම තරහින් හිටියේ. දැන් තරහින් ඉන්නවා නම් අපිට කියන්න පුළුවන් angry කියලා. angry. දැන් මේක හිටියේ අතීත කාලේනේ. was කියලා තමයි එන්න ඕනේ. කතරු ඇවිල්ලා ආයිනේ. ඒකට අර හරිම කියන අදහස ගන්න අපි very කියලා අරගන්න. මම හරිම තරහින් හිටියේ අපිට කියන්න පුළුවන් I was very angry. I was very angry. මම හරිම තරහින් හිටියේ. මගේ පූසට සනීප නැහැ. දැන් අසනීප නම් සනීප නැත්නම් අපිට කියන්න පුළුවන් ඉංග්‍රීසියෙන් sick කියලා. එතකොට my cat is sick. My cat is sick. දැන් ගොඩක් දෙනෙක් ආයි මේ is කියන එක නැතුව my cat sick කියලා විතරක් කියන්න පුළුවන්ද කියලා ඉවරලා. ඇත්තටම sick කියන එක ඇවිල්ලා ඉංග්‍රීසි භාෂාවේ ඒක නාම විශේෂණයක්. නාම විශේෂණයක්. ඒතර නාම විශේෂණයක් විතරක් දාන්න බෑ කතරු කෙනෙක්ට පස්සේ අපිට ක්‍රියාපදයක් ඕනේ වෙනවා අනිවාර්යෙන්. ඒතර අපි ක්‍රියාපදයේ විදිහට is අරගන්නවා. මොකද my cat කියන එකට හරියන ක්‍රියාපදේ තමයි is මේ අවස්ථාවේදී. එතකොට my cat sick කියලා කියන්න බෑ. my cat is sick. හේතුව තමයි sick කියන වචනේ නාම විශේෂණය. ඔයාගේ කොණ්ඩේ සුපිරි. කියන්නේ ලස්සනයි කියන්නේ. ඉතින් කියන්න පුළුවන් you got a nice haircut කියලා කියන්නත් පුළුවන්. නැත්නම් අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Your hair looks great. Your hair looks great. කියන අදහස් කරන්නේ ඔයාගේ කොණ්ඩේ හරිම ලස්සනයි. Your hair looks great. මම කොහොමද ඔයාව විශ්වාස කරන්නේ? මේ වගේ දෙයක් අපිට කියනකොට අපි ඉංග්‍රීසියෙන් නියම අර්ථ ගන්න අර මට කොහොමද ඔයාව විශ්වාස කරන්න පුළුවන් කියන විදිහට තමයි අපි කියන්න ඕනේ. එතකොට තමයි ඉංග්‍රීසියෙන් ඔකේ නියම අදහස එන්නේ. දැන් විශ්වාස කරනවාට කියන්නේ trust. එතකොට අපිට කියන්න පුළුවන් how can I trust you? කොහොමද ඔයාව විශ්වාස කරන්නේ? How can I trust you? කොහොමද පුළුවන් මට ඔයාව විශ්වාස කරන්න? How can I trust you? මම සතුටින් හිටපු කාලයක් තිබුණා. කියන්නේ ඒ කාලේ ඒ දවස්වල තමයි මම හොඳටම සතුටින් හිටියේ. කියලා වගේ දෙයක් අපිට කියන්න ඕනේ ඉංග්‍රීසියෙන්. අපිට ඔය අදහස ලස්සනටම කියන්න පුළුවන් ක්‍රමයක් තමයි I had the time of my life. I had the time of my life. I had the time of my life කියන්නේ මම සතුටින් හිටපු කාලයක් තිබුණා කියන එක තමයි එකකින් අදහස් කරන්නේ. I had the time of my life. කෑම රසයි. දැන් රසයි නම් අපිට කියන්න පුළුවන් tasty කියලා කියන්නත් පුළුවන්. The food is tasty. එහෙම නැත්නම් හරිම රසයි වගේ හොඳ රසක් තියෙනවා නම් අපිට කියන්න පුළුවන් the food is delicious. The food is delicious. කියන්නේ කෑම හරිම රසයි. The food is delicious. කෑම හරිම රසයි.
මම මුළු රෑ ඉඳන්ම ඇහැරලා ඉන්නේ. දැන් මේක අපිට ඉංග්‍රීසි වලින් කියනකොට මේක දැන් ගොඩක් දෙනෙක්ට හරියට කියාගන්න බෑ. ඒකට හේතුව තමයි ගොඩක් දෙනෙක් මේ ඔය has been have been වගේ වාක්‍ය නිර්මාණය කරගන්න හැටි තේරෙන්නේ නැහැ. කියන්නේ හිතන්නකෝ අපිට මොකක් හරි දෙයක් කියන්න ඕනේ අතීතයේ ඉඳන් පටන් අරන් මේ දක්වා වෙමින් පවතින දෙයක් කියනවා නම් අපි has been හරි have been හරි දාලා කතරුවට ගැලපෙන එක දාලා ක්‍රියාපදයට ing දාලා තමයි කියන්නේ. දැන් මේකේ ඇහැරිලා ඉන්නේ. ඇත්තටම ක්‍රියාපදයක් නොදා අපිට කියන්න පුළුවන් මේක ඇහැරලා ඉන්නවට කියන්න පුළුවන් up කියලා. මම මුළු රෑ ඉඳන් ඇහැරලා ඉන්නේ කියන එක අපි කියන්නේ I have been up all night. මුළු රෑ ඉඳන්ම කියන එක අපිට කියන්න පුළුවන් all night. එතකොට I කියන එකට ගැලපෙන උපකාරක ක්‍රියාපදය තමයි have. has කියන එක ගැලපෙන්නේ නැහැ මේ අවස්ථාවේදී. has කියන එක ගැලපෙන්නේ he has, she has, it has, නිමල් has අන්න එහෙමයි. දැන් මේක වෙලක් I කියන එක අතුරු බහුවචන නිසා අපි have කියලා ගන්නවා. ඒකට අතීතයේ පටන් ගන්න මේ දක්වා වෙමින් පවතිනවා. I have been. අන්න දැම්මා up කියලා. මේක ඇත්තටම ක්‍රියාපදයක් නෙමෙයි. ක්‍රියාපදයක් දානවා නම් ing දානවා. ක්‍රියාපදය ඕනේ අපිට මේක නාම විශේෂණය මෙතන යොදා ගන්න පුළුවන්. I have been up all night. මම රස්සාවෙන් අස් වෙනවා. දැන් අස් වෙනවට අපිට රිසයින් කියලා කියන්නත් පුළුවන්. නමුත් අපි ස්පෝකන් ඉංග්‍රීසි වල වැඩිපුර පාවිච්චි කරන වචනයක් තමයි මේ ලීව් කියන එක. ලීව්. දැන් ලීව් කිව්වහම සමහර අය හිතයි පිටත් වෙනවද කියලා. පිටත් වෙනවා කියන තේරුමක් තියෙනවා. මේ කම්පැනි එකකින් වගේ අස් වෙනවා නම් අපිට ඒත් ලීව් කියන ක්‍රියාපදේ ගන්න පුළුවන්. මම රස්සාවෙන් අස් වෙනවා. අපිට කියන්න පුළුවන් I will leave the company. I will leave the company. එතකොට මෙතන දැන් සමහර අය හිතයි I will leave the company කියන්නේ මම මේ කම්පැනිෙන් පිටත් වෙනවා වගේ අදහසක් තමයි ඔක එන්නේ කියලා. නෑ ඇත්තටම ඔතන I will leave the company කියලා කවුරු හරි කිව්වොත් එකකින් අදහස් වෙන්නේ මම කම්පැනිෙන් අස් වෙනවා කියන එක. ඔක ඇත්තටම ස්පෝකන් ඉංග්‍රීසි වලට එනකොට අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන් I will leave the company at the end of the month කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ මේ මාසයේ අන්තිමට මම අස් වෙනවා නම් at the end of the month කියලා අපිට කියන්න පුළුවන්. I will leave the company at the end of the month. මොකද ආධුනිකයන්ට නිසා දිග වාක්‍ය දෙන්න බැරි නිසා ඒ at the end of the month කතාව කිව්වේ නෑ. නැත්තම් අපිට දින වකවුනක් දාලා ඒ වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. සුනිල් ගිහින් එන්නම් කියලා කිව්වා. දැන් ගිහිල්ලා එන්නම් කියන එකට අපිට සාමාන්‍ය ඉංග්‍රීසි වලින් කියන්නේ good bye කියලානේ. ඔයාලා ඒක දන්නවා. අපිට good bye කියලා කියන්න පුළුවන් ඉංග්‍රීසියෙන් ගිහිල්ලා එන්නම් කියලා. එතකොට සුනිල් ගිහිල්ලා එන්නම් කියලා කිව්වා අපිට කියන්න පුළුවන් සුනිල් said goodbye. සුනිල් said goodbye. සුනිල් ගිහින් එන්නම් කියලා කිව්වා. මගේ කකුල් රිදෙනවා. මගේ කකුල් වලට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් my legs. රිදෙනවා නම් අපිට hurt කියලා කියන්න පුළුවන්. එතකොට my legs hurt. මේක තමයි ලේසිම ක්‍රමය. හැබැයි ඉතින් තව ක්‍රම ගොඩක් තියෙනවා. තව අපි සමහර අය මෙන්න මෙහෙමත් කියනවා. මේ ස්පෝකන් ඉංග්‍රීසි වලදී මෙන්න මෙහෙමත් කියනවා සමහර අය. My legs are paining කියලා කියන්නත් පුළුවන්. ස්පෝකන් ඉංග්‍රීසි වල ප්‍රශ්නයක් නැහැ. My legs are paining. තව අපිට කියන්න පුළුවන් I have pain in my legs කියලා කියන්නත් පුළුවන්. I have pain in my legs. ඒකත් ලියමුකෝ I have pain in my legs. එතකොට මගේ කකුල් රිදෙනවා කියන එක හැබැයි ඔයාලට සරලවම ලේසියෙන් කියලා දාන්න පුළුවන් my legs hurts කියන්නේ මගේ කකුල් රිදෙනවා කියන එක. එයා එච්චර බුද්ධිමත් නැහැ. මම මේ බුද්ධිමත් කියන එක මම මෙතන අදහස් කරන්නේ දක්ෂයි කියන එක කෙනෙක්. කෙනෙක් බුද්ධිමත් භාවයත් එක්ක කෙනෙක් දක්ෂ ගතියක් ලැබෙන්නේ. අපිට කියන්න පුළුවන් බුද්ධිමත් නම් ඉන්ටෙලිජන්ට් කියලා. තව ස්මාර්ට් කියලා කියන්නත් පුළුවන්. ස්මාර්ට් කියන්නේත් ඒක තමයි. එතකොට
අපි තුමු කෙනෙක් දක්ෂයි නම් කෙනෙක් බුද්ධිමත් අපිට he is smart, he is intelligent. හැබැයි හොඳම එක තමයි he is brilliant කියන එක. brilliant කියන්නේත් කෙනෙක් උපරිම දක්ෂයි නම්, හරිම බුද්ධිමත්, හරිම දක්ෂයි නම් අපිට කියන්න පුළුවන් he is brilliant කියලා. දැන් එයා එච්චර බුද්ධිමත් නැහැ අපිට කියන්න පුළුවන් he isn't very smart. එතකොට අර ඉන්ටෙලිජන්ට් කියන එකේ ස්මාර්ට් කියන එක හැබැයි දෙකම ස්පෝකන් ඉංග්‍රීසි වලදී දෙකෙන් ඕන එකක් කියන්න පුළුවන්. හැබැයි ඉන්ටෙලිජන්ට් කියන වචනේ චුට්ටක් අර පොතේ පතේ දැනුම පොඩ්ඩක්ට බර කෙනෙක් නම් ඇකඩමික් ක්වොලිෆිකේෂන් තියෙනවා නම් අපිට ඉන්ටෙලිජන්ට් කියලා කියන්න පුළුවන්. දැන් සමහරවිට ස්මාර්ට් කියන පුද්ගලයා සමහරලාට අර සමහර අය ඉන්න අර පොතේ පතේ දැනුම නැති වුණාට දෙයක් කියවලා තේරුම් අරගෙන පරස් ගාලා ඕන දෙයක් කරගෙන ජීවිතය හදාගන්න පුළුවන් අර පොතේ පැතේ දැනුම තියෙන කෙනෙක්ට වඩා සමහර අය දක්ෂයි ඉන්නවා. මේගොල්ලන්ට අපිට ස්මාර්ට් කියලා කියන්න පුළුවන්. හැබැයි ස්පෝකන් ඉංග්‍රීසි වලදී ඔය දෙකෙන්ම අදහස් කරන්නේ එකම දේ. හරි. අපි යමු ඊළඟ එකට. හරිම රසවත්. ඒ කියන්නේ මේ දැන් කෙනෙක් මොකක් හරි දෙයක් කියනකොට අපිට උනන්දුවක් ඇති වෙනවා ඒ ගැන දැනගන්න. අන්න අපිට අතට හරිම රසවත් කියලා අපිට නිතරම ඉංග්‍රීසියෙන් ඕක කියනවා. අපිට කියන්න පුළුවන් that's very interesting. හරිම රසවත්. that's very interesting. ගයාන් ගොඩක් hina වෙනවා. දැන් hina වෙනවා නම් අපිට කියන්න පුළුවන් laugh කියලා. ගයාන් ගොඩක් hina වෙනවා අපිට කියන්න පුළුවන් ගයාන් laughs a lot. ගයාන් ගොඩක් hina වෙනවා. මේක ලොකු ප්‍රශ්නයක්. ඉතින් බොහොම සරල ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් මේක ලොකු ප්‍රශ්නයක් කියන එක. This is a big problem. සමහර අය this is a big issue කියලා කියන හැලදී. මේ issue කියන එකයි problem කියන එකයි දෙකම එකම අදහස. හැබැයි problem කිව්වහම ඒක හරිම දුෂ්කර ඍණාත්මක හැඟීමක් ඇති වෙනවා කවුරු හරි this is a big problem කියලා කිව්වා. හැබැයි issue කියන වචනේ ඒක අර තරම්ම දුෂ්කර අමාරු කියන එකක් ඇති වෙන්නේ. ඒක නිකන් මධ්‍යස්ථ විදිහට තියෙන සාමාන්‍ය තත්ත්වයේ ප්‍රශ්නයක් මොකක් හරි ප්‍රශ්නයක් කියන එක තමයි issue කියලා දැම්මොත් ඒකෙන් අදහස් වෙන්නේ. හැබැයි ස්පෝකන් ඉංග්‍රීසි වලදී this is a big problem, this is a big issue ඒ දෙකෙන්ම අදහස් වෙන්නේ එකම එකක්. හරි. නිදහසට කරුණු දෙන්න එපා. දැන් නිදහසට කරුණු දෙනවා නම් අපිට කියන්න පුළුවන් give excuses කියලා තමයි කියනවා. නැත්තම් make excuses තමයි වඩා නිවැරදි. එතකොට නිදහසට කරුණු දෙන්න එපා අපිට කියන්න පුළුවන් don't make excuses. මේ excuses කියන එක ඇවිල්ලා අර නිදහසට කරුණු කියන එක තමයි එකෙන් අදහස් කරන්නේ. don't make excuses. ඒක නියමයි වගේ, ඒක මරු වගේ. කොහොමද අපිට කියන්න පුළුවන්? අපිට දැන් පේන්න තියෙන දෙයක් ගැන තමයි මම කියන්නේ. that looks nice. ඒක මරු වගේ, ඒක නියමයි වගේ. that looks nice. මම හැම මාසෙම කුලිය ගෙවනවා. හැම මාසෙම කියන එකට අපිට කියන්න පුළුවන් every month කියලා. every month. කුලියට අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් rent කියලා. ඒතකොට මම හැම මාසෙම කුලිය ගෙවනවා අපිට කියන්න පුළුවන් I pay rent every month. අවසාන වශයෙන් අද තියෙනවා ඒක කිසිම තේරුමක් නැහැ. කිසිම තේරුමක් නැත්නම් අපිට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් doesn't make any sense කියලා. එහෙම නැත්නම් makes no sense කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් that doesn't make sense. කිසිම තේරුමක් නැහැ. that doesn't make sense. කියන්නේ හිතන්න කෙනෙක් මොකක් හරි දෙයක් කියනවා හරි මොකක් හරි දෙයකට අපි කියනවා ඒක කිසි තේරුමක් නැහැ. that doesn't make sense. හරි. එතකොට හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් ඉගෙන ගත්තා. ඉතින් මේවා හොඳ ලස්සන ඉංග්‍රීසි. try එකක් දෙන්න. ඉතින් කොහොම හරි මේ ටික ලියාගෙන හරි මතක තියාගන්න. මොකද ස්පෝකන් ඉංග්‍රීසි වලදී මේවා වැදගත් වෙනවා. අපි තව මේ වගේම වීඩියෝ එකකින් නැවතත් හම්බ වෙමු. බොහොම ස්තුතියි.